තුමා ඉදිරිල් මල්ගී තුමා අපි කාලේ ඉඳන් අපේ සභාපතිතුමාගෙන් ඉල්ලුවා මේ වගේ ලස්සන තැනක් අපිට හදලා දෙන්න අපතේ ලබ සුළු මොහොතකින් වියල ශාන්ත දරුවෝ ආචාර්යතුමා සහභාගී වෙන්නේ මෙම ප්‍රදේශයේ ප්‍රදේශයේ පාර්ලිමේන්තු දරුවෝ සභාපති චරිත සංජය बाबा वाड़ी पाते जनाधिपति नायकत्वे वर्तमान कृषिकर्म राज्य अमात्यवरिया पत्नी शशीन्द्र राजपक्ष मातृका कथा कर अंतर्जाले हरह मोहनुपुत हरह विविध देवल निर्माण करवीं वर्तमान रजियट वि परिसरे संबंध लघु चोदनाव किल्लक එව පාසල් පෙර පාසල් දරුවන්ට තමන්ගේ ගෙදර කැල කරන්න රුක් රෝපණ වැඩසටහන යටතේ පැලයක් උදා දෙනවා අපි අහලා බලමු මොකක්ද මේ කැකුළු තොරව දාන රුක් රෝපණ වැඩසටහන කියන්නේ ඒ සඳහා කරු රාජා අමාත්‍යතුමා නියෝජනය කරමින් අපි ආරාධනාව මත ව්‍යවසන මොහොතකින් එව පාසල් පෙර පාසල් දරුවන්ට තමන්ගේ ගෙදර කැල කරන්න රුක් රෝපණ වැඩසටහන යටතේ පැලයක් උදා දෙනවා අපි අහලා බලමු මොකක්ද මේ කැකුළු තොරව දාන රුක් රෝපණ වැඩසටහන කියන්නේ ඒ සඳහා කරු රාජා අමාත්‍යතුමා නියෝජනය කරමින් අපි ආරාධනාව මත මෙයා කොයිලං පෙරවාද නේද ඔයගොල්ලෝ හැමෝටම මම කියනවා කැකුළු තොරව දාන රුක් රෝපණ වැඩසටහනට සමගාමීවයි රෝපණය tani biladiya aai devit e samanalaya malwala tani ponta unai na putala kattiye lassanata kiyanne hondai right samanalaya yo samanalaya
breaking.lk.